සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් ඊමණි වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් දවස් කීපයකට පස්සේ තමයි වීඩියෝ මේ විදිහට ගේන්නේ. ඉතින් පොඩ්ඩක් කාර්යබහුල වුණ හින්දා තමයි වීඩියෝ එකක් ගේන්න පොඩ්ඩක් පරක් වුණේ. ඉතින් අදත් ගෙනාව සුප්‍රීම සයිට් එකක් කරලා ට්‍රෝන් හොයන යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ යාළුවනේ මම කලින් ගෙනාපු සයිට් එක සෙකන්ඩ් වීඩියෝ එක විදිහට තමයි මම මේක කරන්නේ. ඉතින් ගොඩක් හොඳ සයිට් එකක් යාළුවනේ ඔයාලට පොඩි මුදලක් ආයෝජනය කරලා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් සුපිරිම වැඩක් මේක. ගොඩක් අය මේ වෙනකොට වැඩ කරනවා. ඉතින් ඒ වගේම මේ ආයතනයෙන්ම තමයි මට මේ වීඩියෝ එක කරන්න කියලා නැවතත් මේ මට මැසේජ් එකක් දාලා තිබ්බේ. මොකද මෙයාලා මේකේ පොඩි අප්ඩේට් එකක් කරලා තියෙන ඒ විස්තර ඔක්කොම වීඩියෝ එක ඇතුළතදී කතා කරනවා. ඒකින්ද දිගටම වීඩියෝත් එක්ක කරන් දිලින්න කිසිම තැනක් ස්කිප් කරන්න එපා යාළුවනේ. එහෙම වුණොත් එහෙම ඔයාලට මේකේ වැදගත්ම දේවල් මිස් වෙයි. ඊට පස්සේ අන්තිමේදී ඔයාලගේ විඩ්‍රෝ එකේදී ගැටලු ඇති වෙයි. ඒකින්ද ස්කිප් කරන්න නැතුව දිගටම වීඩියෝත් එක්ක කරන් දිලින්න කියලා ගොඩක් ආදරයෙන් මුලින්ම මතක් කරනවා. ඉතින් ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ යාළුවා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙච්ච නැති යාළුවෙන් නම් ඔයා අද නම් SL Pancha අපේ වීඩියෝ එක බලන්නේ. ඉතින් ඔයා අන්තර්ජාලයේ මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පාල් තියෙන රතුපාර subscribe button එක press කරලා බෙල් එහා පැත්තෙන් මතුවන බෙල් icon එක all කරලා තියාගත්තොත් එහෙම මේ වගේ මම අලුතෙන්ම දාන ඊමණි වීඩියෝ ඔයාලට notification නම් මාර්ගයේ මුලින්ම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ like එකක් දාලා මේතර දන්නේ නැති වගේ යාළුවන්ට දැනගන්න මතකතුව වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතන අදහස් ඔයාලට ඇතිවන ගැටලු හැමදේම මතකතුව පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මොකද ඔයාගේ කමෙන්ට් එක තමයි SL Pancha අපේ ගමන සාර්ථක කරන්න. ඒකින්ද අනිවාර්යෙන් ඔයාලගේ අදහස පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව අද යන් වීඩියෝ එකට. හරි යාළුවනේ ඉතින් ඔයාලා හැමදාමත් වගේ පහල කමෙන්ට් කරන්න යන තැන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා මේ සයිට් එකේ ලින්ක් එක වගේම මේ සයිට් එක පිළිබඳව කලින් කරපු වීඩියෝ එකේ ලින්ක් එකත් මම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම බලලි වෙලා අනිත් ලින්ක් එක ප්‍රෙස් කරලා අවිල්ලා ඔයාලට මේ සයිට් එකේ ඉන්ටර්ෆේස් එකට එන්න පුළුවන්. ඉතින් මේක තමයි රෙජිස්ටර් ෆෝම් එක සයිට් එකේ. ඉතින් මුලින්ම මේකේ ඔයා account එකක් හදා ගන්න ඕනේ. ඉතින් කලින් වීඩියෝ එක බලන්න. ඒ වගේම අදන ඉස්සරම මේ වීඩියෝ එක බලන කෙනෙකුට දැනගන්නත් මම සරලව මේකේ වෙන දේවල් කියන්නම්. අනිවාර්යෙන් ඒකින්ද වීඩියෝ එක දිගටම වීඩියෝ බලන්න කියලා මතක් කරනවා. ඉතින් ලින්ක් එක ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයා එන්නේ. ඉතින් ආවට පස්සේ මුලින්ම මෙතෙන්ද ඔයාගේ ෆෝන් නම්බර් එකක් ලබා දෙන්න ඕනේ යාළුවනේ. ඉතින් වැඩ කරන ෆෝන් නම්බර් එකක් මෙතෙන්ද මතක ඇතුව ලබා දෙන්න. ඊට පස්සේ මෙතන මේ login password එක කියන තැන ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේකට හොඳ strong password එකක් ඔයාලට දෙන්න ඕනේ ඔයාගේ account එකට log වෙන්න. ඉතින් ඒකට capital ලකුණක් simple ලකුණක් symbol එකක් ඉලක්කමක් ඇතුළත්ව characters 8කට වැඩි හොඳ strong password එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාලට වැදගත්ම තැන තමයි මෙන්න මේකේ මේ security password එක. ඉතින් මේ password එකට SL Pancha recommend කරන්නේ ඔයාලා login password එක මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලට වෙන password එකක් වුණත් මෙතෙන්ට ලබා දෙන්න පුළුවන්. හැබැයි ඔයාලට withdraw ලබා ගැනීමදී අනිවාර්යයෙන් මේ password එක අවශ්‍ය වෙනවා. ඒකින්ද මේක අනිවාර්යෙන් මතක තියෙන password එකක් ලබා දෙන්න යාළුවනේ. ඊට පස්සේ මෙතන invitation code එකට ඔයාලට code එකක් ඇවිල්ලා තියෙයි. ඒක ඒ විදිහටම තියන්න. ඊට පස්සේ යට මෙතන attach කියන තැනට ඔයාලට පුළුවන් මෙතන මේ එහා පැත්තේ කොටුව ඇතුලේ තියෙන අකුරු සහ ඉලක්කම් ඒ විදිහටම capital simple බලලා මෙතන type කරලා ඉවරලා මෙන්න මේ පහළට ආවිලා මෙන්න මේ ඊතලේ ඔයාලා press කරාට පස්සේ සාර්ථක ඔයාගේ account එක නිර්මාණය වෙනවා. ඉතින් ඔන්න ওই විදිහට ඔයාලට පුළුවන් සාර්ථකව ඔයාගේ account එක active account එකක් විදිහට නිර්මාණය කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා sign in කියලා බටන් එකක්. ඉතින් අපි ඒක press කරමු මෙහෙම. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතෙන්ට පුළුවන් ඔයාලා ලබා දීපු phone number එක, ඒ වගේම ඔයාලා login ලබා දීපු login password එක මෙතෙන්ට ලබා දීලා මෙන්න මේ ඊතලේ press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා account එක dashboard එකට මෙන්න මේ විදිහට අරයි යනවා යාළුවනේ. ඉතින් මේක තමයි යාළුවනේ මේක ඉන්ටර්ෆේස් එක ඔයාලට මෙහෙම පහළට ආවට පස්සේ මේක විස්තර ඔක්කොම බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉස්සරෝම නම් මේ site එකට register වුණාට TRX 600ක bonus එකක් මෙයාලා ලබා දෙනවා referral link එකක් කරා ආවට පස්සේ. ඉතින් ඒක අනිවාර්යෙන් collect කරගන්න. ඒ ලැබෙන TRX 600 ඔයාලට කොටස් වශයෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඒක ලබා ගන්න ඔයාලා පොඩි වැඩක් කරන්න ඕනේ. ඉතින් මේ කියන දේ හරියටම බලලා කරගන්න. ඉතින් මේකේ ඔයාලට අනිවාර්යයෙන්ම පොඩි ඩිපොසිට් එකක් කරන්න ඕනේ යාළුවා. TRX එකේ ඉඳලා මේක ඩිපොසිට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ ඔයා ඩිපොසිට් කරන ප්‍රමාණය අනුව ඔයාලට මේක daily withdrawal limit එකක් ලබා දෙනවා. ඉතින් ඒක මේ මෙතන මේ තියෙන TRX 600 මගේ දෙන මෙතන 2389ක් තියෙනවා. ඉතින් ඔයාලට මේක වැඩි කරගන්න විදිහත් මම ඉස්සරහට කියන්නම්. ඉතින් ඒ ලැබෙන TRX ප්‍රමාණය ඔයාලා කරන ඩිපොසිට් එක අනුව daily හැමදාම ඔයාලට මේක withdraw එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් මම හැමදේම කියන්නම් step by step කියන ඔයාලා අනිවාර්යෙන් දිගටම වීඩියෝත් එක රැඳිලින්න යාළුවනේ.
ඉතින් ඔන්න ඔය විදිහට account එක හදාගත්තට පස්සේ මේකේ මෙහෙම විස්තර බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ පහළටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ global plus මේ partnersලා ටික. ඉතින් මෙතන Binance තියෙන ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙතන මේ ගොඩක් අපිට විශ්වාසවන්තව මේකේ වැඩ කරන්න පුළුවන් විදිහට මෙයාලගේ partnersලා ප්‍රමාණයක් ඉන්නේ. ඉතින් මේ ඉන්න partnersලා 100%ක් විශ්වාසවන්තයි. ඉතින් විශේෂයෙන් Binance කියන ඔයාලා දන්නවා. ඉතින් Binance ලත් මෙයාලගේ පාර්ට්නර් කෙනෙක් විදිහට මේකේ කටයුතු කරන හින්දා ඔයාලට බය නැතුව මේකේ ඩිපොසිට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම කියන්නම් ඔයාලට මේ account එක ඇක්ටිව් කරලා නොමිලේ ලබා දෙන TRX ප්‍රමාණය withdraw කරගන්න ඩිපොසිට් එක කරන්නේ කොහොමද කියන එක. ඉතින් මෙහෙම ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඔයාලෝනේ ඩිපොසිට් කියලා මෙන්න මෙතන. ඉතින් මේක ප්‍රෙස් කරන්න මේ විදිහට. ඉතින් ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. මෙයාලගේ ඩිපොසිට් කරන්න ඕනේ ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට ලබා දීලා තියෙනවා. මෙන්න මෙතන මේ copy address කියන එක මෙන්න මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මේ ඇඩ්‍රස් එක copy කරන්න. ඉතින් ඔයාලට මේකට ඊට පස්සේ ඔයාලගේ person pay එක, trust wallet එක, එහෙම නැත්නම් ඔයාලට tron link pro wallet එක ඕන එකක් use කරලා ඒකෙන් ඔයාලට මේකට TRX එකේ ඉඳලා එකට වැඩි ඕනිම ප්‍රමාණයක් මේකට ඩිපොසිට් කරන්න. ඉතින් එහෙම ඩිපොසිට් කරාට පස්සේ යාළුවනේ ඔයාලට මේකේ daily withdrawal limit එකක් මෙයාලා ලබා දෙනවා. ඔයාගේ ඩිපොසිට් එක අනුව ඉතින් ඔයාලට ඔයාලා ළඟ තියෙන ප්‍රමාණය අනුව මේකේ ඔයාලා ඩිපොසිට් එකක් කරලා ඉවරලා ඔයාලට මේ නොමිලේ ලබා දෙන TRX ප්‍රමාණය withdraw කරගැනීමේ හැකියාව ඇති කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේකේ ඩිපොසිට් කිරීමේ හැකියාව තියෙන. ඉතින් මම කලින් වීඩියෝ එකේදී live ඩිපොසිට් එකක් කරා TRX 40ක්. ඉතින් ඔයාලට comment section එකේ තියෙන ඒ වීඩියෝ එකේ link එක බලලා ඔයාලට හරියට මීට වැඩිය පැහැදිලි අවබෝධයක් මේ පිළිබඳව ලබා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඒකින්ද මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් බලලා ඉවරලා ඒ ඩිපොසිට් එක මම live කරලා තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට බලලා මේකේ ඩිපොසිට් කරලා මේ withdraw එක හදාගන්න. ඉතින් ඔයාලට මෙහෙම ඩිපොසිට් කරාට පස්සේ මම home එකට යන්නයි යාළුවනේ. ඉතින් home එකට ගිහින් මෙහෙම පහළට එනකොට ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙන මෙන්න මෙතන ඔයාලට wallet කියලා එකක් තියෙනවා. ඒ වගේම promotion කියලා තියෙනවා. ඉතින් මේ promotion කියලා කියන්නේ යාළුවනේ ඔයාලගේ referral එකෙන් ලැබෙන income එක. ඉතින් මම referral income එක referral link එක ගන්න විදිහ ගැන ඉස්සරහට කතා කරනවා. මෙන්න මෙතන යාළුවනේ මේ wallet කියන එක මෙහෙම press කරොත් එහෙම මෙන්න මේකෙන් තමයි යාළුවනේ ඔයාලට මේකේ අර ඔයාලට කරන deposit එක අනුව daily withdrawal limit එක මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඉතින් මම මේකෙන් withdraw එකක් ගත්තා යාළුවනේ. දැන් පොඩි වෙලාවකට කලින් ඒකින්ද මට ඔයාලට මෙතන withdrawal limit එකක් පෙන්වන්න බෑ. ඉතින් මගේ TRX 40ට මට දවසට TRX එක ගානේ මෙතනින් withdraw කර ගැනීමේ හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් මම ඒක කලින් withdraw කරපින්ද ඔයාලට මට මේ වෙලාවේ ඒක පෙන්වීමේ හැකියාවක් නැහැ. ඉතින් කලින් වීඩියෝ එකේදී යාළුවනේ deposit එක වගේම live withdraw එකත් මම දානවා ඒකේ. ඒ වගේම ඔයාලට මේ withdrawal limit එක ගැන මම මේ කියනට වැඩිය පැහැදිලි අවබෝධයක් කලින් වීඩියෝ එක බලලා ගන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් කලින් වීඩියෝ එක බලන්න. ඒකේ මේ හැමදේම live මම ඔයාලට කරලා පෙන්නනවා. ඉතින් මම මෙයාලගේ අප්ඩේට් එක ගන්න ඕනින් තමයි මේ අලුතෙන් මේක බලන කෙනෙකුට දැනගන්න තමයි මම මේ දේවල් කියන්නේ. ඒකින්ද අනිවාර්යෙන්ම ඔයාලට මේ ගැන අපහැදිලිතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් කලින් වීඩියෝ එක බලන්න කියන එක නැවතත් මතක් කරනවා. ඒකේ මේ හැමදේම මීට වැඩිය ගොඩාක් සවිස්තරව තියෙනවා. ඒකින්ද අනිවාර්යෙන් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ යාළුවනේ මේකේ withdraw එක ලබා ගන්න ඔයාලට මෙන්න මෙතන මේ basic account එක කියලා තියෙනවා. මේක මෙතන මෙහා පැත්තේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් ඊතලයක් තියෙන. ඒක press කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ promotion account එක මෙන්න මේ විදිහට select කරලා ඒකේ unlimited ඔයාලට withdraw ලබා ගැනීම හැකියාවක් තියෙන. කිසිම limit එකක් නැහැ යාළුවනේ. ඔයාලට මෙතන TRX 1000ක් එකතු වුණත් ඔයාගේ යාළුවන්ගේ ඉතින් ඔයාලට මෙතනින් මේ TRX 1000ම එකපාර withdraw කර ගැනීම හැකියාව මෙයාලා ලබා දෙලා තියෙන. ඒක ගොඩක් හොඳයි. ඉතින් ගොඩක් අලුත් සයිට් එකක් මේක මෙයාලා සඳහන් කරපු විදිහට මම මේ සයිට් එකත් එක්ක කතා කරනවා. මෙයාලගේ මාස 6ක් අනිවාර්යෙන් මෙයාලා මේ සයිට් එක දුවනවා කියලා. ඒකින්ද බය නැතුව වැඩ කරන්න. SL Pancha ගෙනාපු කිසිම ප්‍රොෆිට් සයිට් එකක් මේ වෙනකල් ස්කෑම් වෙලා නැහැ යාළුවනේ. මාස 3කට වඩා දුවන සයිට් තියෙනවා. තාම ස්කෑම් වෙලා නැහැ. හොඳටම ගෙවීම් කටයුතු කරනවා. ඒකින්ද බය නැතුව මේකේ වැඩ කරන්න. ඔයාලට මේකෙන් ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් TRX 40ක් මම ඩිපොසිට් කරාට මට දවසට TRX එක ගානේ withdraw දෙනවා නම් මාස 6ක් යනකොට මට කොච්චර TRX ප්‍රමාණයක් ලබා ගැනීම හැකියාව තියෙනවද කියන එක ඔයාලා කැල්කියුලේට් කරලා බලන්න. ඉතින් ඒකින්ද හොඳටම සල්ලි කරනවා යාළුවනේ. ඔයාලා බය නැතුව වැඩ කරන්න. SL Pancha recommend කරන සයිට් එකක් මේක. මේකේ දෙවෙනි වීඩියෝ එක මම මේ කරන්නේ. ඉතින් මොකද මේ සයිට් එකෙන් මට මේක පිළිබඳව ඔයාලව දැනුවත් කරන්න කියලා නැවත ආරාධනාවක් කරපින්ද තමයි මම මේ විදිහට මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් 100%ක්ම විශ්වාසවන්තයි යාළුවනේ. මාස 6ක් මේ සයිට් එක දුවනවා. නැවතත් මම එක මතක් කරනවා. ඒකින්ද ඔයාලා බය නැතුව ආගේ ඩිපොසිට් එක කරන්න. ඔයාගේ tron කිසිම වෙලාවක අපතේ යන්නේ නැහැ යාළුවනේ. ඒකෙන් ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට withdraw එක පිළිබඳව පැහැදිලි ඇති කියලා. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ කැමති account එකක එකක් මෙතනින් select කරලා ඉවල මෙන්න මෙතන ඔයාගේ turn amount එක සඳහන් කරන්න ඕනේ. ඉතින් මෙතන මට TRX 1.215ක් තියෙන. නමුත් මම කලින් basic account එකෙන් withdraw එක ලබා ගත්ත හින්දා මට දැන් මේ වෙලාවේ සජීව වලට මේ withdraw එක දාලා පෙන්වන්න විදිහක් නැහැ යාළුවනේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතෙන්ට ඔයාගේ withdraw කරන්න අදාළ amount එක සඳහන් කරලා මෙන්න මෙතන ඔයාලට බලා ගැනීම හැකියාව තියෙන enter your security password කියලා.
ඉතින් මෙන්න මෙතෙන්ද ඔයාලා අර මම ඔයාලට මුලින් මතක් කරා වගේ ඔයා රෙජිස්ටර් වෙන තැනදී දීපු login password යටින් තිබ්බ තැනට දීපු password එක මෙන්න මෙතෙන් සඳහන් කළා මේ confirm කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් එතකොට සාර්ථකව වාට පුළුවන් ඔයාගේ account එකට instant withdraw එකක් විදියට ඒ මොහොතේම යාළුවනේ මේක withdraw කරනවා ඔයාගේ account එකට ලබා ගන්න. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාලා මේකේ වැඩ කරන්න මේක 100% විශ්වාසන්තයි යාළුවනේ. ඉතින් ඔයාලට දැන් ගැටලුවක් ඇති මෙතෙන්ද මේ එන්නේ මේ ප්‍රොමෝෂන් account එක ගැන මම කතා කරා. ප්‍රොමෝෂන් account එකේ ඔයාගේ referral link එක ගන්න විදිය ගැන තමයි මම මේ දැන් කියන්න හදන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන යට බලා ගැනීම හැකියාවක් තියෙන මේ මයින් එකට මෙහා පැත්තේ share කියලා බටන් එකක්. ඉතින් ඒක press කරන්න මෙහෙම. press කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. මෙන්න මෙතන තියෙනවා ඔයාලට ඔයාගේ referral link එක මේ බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙතන මේ copy link කියන එකෙන් ඔයාලට මේ referral link එක copy කරගෙන ඉවරලා ඔයාලට මේක ඔයාගේ social media වල group වල share කරලා ඉවරලා ඔයාලට පුළුවන් යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඒ යාළුවා වෙලා මේ account එක active කරගන්න කරන deposit එකෙන් level 3ක් යනකල් ඔයාලට මේකේ ගෙවීම් කටයුතු මෙයාලා කරනවා යාළුවනේ. ඉතින් ඔයාගේ direct referral කෙනෙකුට ඔයාගේ link හරහා ගින් කෙලින්ම register වෙන referral කෙනෙකුට 115ක referral commission එකක් ගන්නවා. ඒ කියන්නේ ඔයාගේ යාළුවා account එකට ඇවිල්ලා මේ account එක active කරන TRX 100ක් deposit කරොත් එහෙම ඔයාට TRX 15ක referral commission එකක් ගන්නවා. මේ commission එක ගෙවන්නේ ඒ අදාළ ආයතනයෙන් ඔයාගේ යාළුවාට කිසිම අඩුවක් වෙන්නේ නැහැ යාළුවනේ. එයාට ඒ ලැබෙන මුදල ඒ විදිහටම ලැබෙනවා. ඊට අමතරව කම්පැනියෙන් ඔයාට මේ ආයතනයෙන් ඔයාට මේ 115ක ප්‍රමාණයක් ගන්න. ඒ වගේම second level referral කෙනෙකුට 10%ක් වගේම third level referral කෙනෙකුට 5% විදිහට මෙයාලා referral commission එකක් ගෙවනවා. ඉතින් හොඳ group system එකක් තියෙන යාළුවනේ මේකේ referral ලගේ. ඉතින් ඔයාලට පුළුවන් මේ අලුත් site එකක් ඉඳලා අනිවාර්යෙන් මේකට යාළුවෝ ගොඩක් ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ link එකත් ඔයාගේ referral link එක share කරොත් ඔයාගේ යාළුවට පුළුවන් මේ site එක පිළිබඳ හැමදේම දැනගෙන ඔයාගේ link එක හරහා ආවිල්ලා මේක register වෙන්න. ඉතින් ඒකෙන් ඔයාලට පුළුවන් වැඩි referral ප්‍රමාණයක් මේ site එකට ගෙන්න ගන්න. ඉතින් ඔයා කැමති නම් ඒ ක්‍රමය පාවිච්චි කරලා ඔයාගේ referral ප්‍රමාණය වැඩි කරගෙන මේ income එක වැඩි කරගන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට deposit එකෙන් ලැබෙන daily income එක වගේම ඔයාලට referral එකෙන් ලබා ගන්න පුළුවන් ආදායම වැඩි කරගන්න පුළුවන් ක්‍රම දෙක තමයි ඔය දෙක තමයි යාළුවනේ මෙයාලා අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මම ඔයාලට මේකදී කතා කරා ඔයා withdraw ගන්න විදිහ. ඉතින් ඔයාලට අර මම කලින් කියපු විදිහට යාළුවනේ ඔයාගේ account එක select කරලා ඔයාලට කැමති විදිහට ඔයාගේ promotion account එකෙන් unlimited withdraw ලබා ගැනීම හැකියාව තියෙනවා. වගේම ඔයාගේ deposit එක අනුව ඔයාගේ basic account එකෙන් ඔයාලට daily withdrawal limit එකක් තියෙනවා. ඒ withdrawal limit එකෙන් ඔයාලට withdraw ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් පැය 24කට සැරයක් තමයි ඔයාලට මේ හැකියාව ලබා දෙන්නේ යාළුවනේ මේ site එකෙන්. ඉතින් ගොඩක් හොඳ site එකක් යාළුවනේ මේක ඔයා කිසිම දෙයකට බය වෙන්න එපා. නැවතත් මම කියන SL Pancha recommend කරනවා මේ site එක. ඒකින්ද අනිවාර්යෙන් ඔයාලා මේකේ වැඩ කරලා deposit කරලා ඔයාගේ profit එක හදාගන්න. බය වෙන්න එපා යාළුවනේ. මාස 6ක් මේ site එක දුවනවා. මම ඒක විශ්වාසවන්තව කියන්නේ මම මේ ආයතනයත් එක්ක ගොඩක් ළඟින් කතා බහ කරලා මේ site එක පිළිබඳ හැමදේම දැනගෙනයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් SL Pancha ඔයාලා රවට්ටන්නේ නැහැ යාළුවනේ. ඒක මගෙත් එක්ක ඇතුළේ ඉන්න යාළුවෝ දන්නවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් ඔයාලා මේකේ වැඩ කරන්න යාළුවනේ. වැඩ කළා ඔයාගේ තියෙන tron ප්‍රමාණය මේක deposit කරලා ඔයාලට profit එක වැඩි profit එකක් ලබා ගන්න කියන එක මතක් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් තරම් මම මේක deposit කරන්න බය වෙන්න එපා යාළුවනේ. මේ site එක scam වෙන්නේ නැහැ. මාස 6ක් යනකල් අනිවාර්යෙන් මේක දුවනවා. ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ කරන්න කියන එක නැවතත් මතක් කරනවා යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ මේකේ තව option එකක් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේක කරන්නේ නැහැ. ඉතින් මම ඔයාලට ඒකත් කියන්නම්. මොකද ගොඩක් අය නොකියන දෙයක් මේක. ඉතින් ඔයාලට මෙන්න මෙතන මේ උඩ බලා ගැනීම හැකියාවක් තියෙනවා. වගේ basic account එකේ මෙතන මේ ප්‍රමාණය මුදල ප්‍රමාණය මගේ 2389ක් තියෙනවා. ඉතින් මේක හදාගන්න හැමදාම ඔයාලට 105ක commission එකක් මෙයාලා ලබා දෙනවා මේ account එකේ තියෙන balance එකට. ඉතින් ඒක ඔයාලා අනිවාර්යෙන් හැමදාම ඇවිල්ලා collect කරගන්න ඕනේ. මේ යට trading කියලා option එකක් තියෙනවා. මේක press කරන්න ඕනේ මෙහෙම. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මට දවස් දෙකක ඒ commission එක collect කරගන්න තියෙනවා. ඉතින් ඔයාලට මෙතන receive කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම එකක් මෙහෙම press කරන්නම්. ඉතින් successful received කියලා වැටෙනවා. ඉතින් මේකත් මම මේ විදිහට press කරන්නම්. ඒ දෙකම press කරාට පස්සේ ඔයාගේ main balance එක මම දැන් ගිහින් පෙන්නන්නම්. ඉතින් මෙතන main balance එක ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ වැඩි වෙලා තියෙනවා 2675ට. ඉතින් ඔයාලට මේ මුදල වැඩි වෙන තරමට ඔයාලට withdraw කරගැනීමේ කාල සීමාව වැඩි වෙනවා. ඉතින් ඔයාලට TRS එක ගානේ දිගට මේ විදිහට මෙන්න මේකෙන් තමයි ඔයාලට withdraw කරගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඒකින්ද ඔයාලා හැමදාම බැරි වුණත් යාළුවනේ දවස් 2-3කට සැරයක් හරි site එකට log වෙන වෙලාවේ මෙන්න මේ trending කියන එකට ගිහින් අනිවාර්යෙන් ඔයාලට ඒ ලබා දෙන bonus එක collect කරගන්න. ඉතින් ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඔයාගේ withdraw එකේදී මෙතන balance එක වැඩි වෙන තරමට ඔයාලට ඒ withdraw එක ලබා ගැනීමේ හැකියාව ප්‍රමාණය වැඩි වෙනවා. ඒකින්ද අනිවාර්යෙන් ඔයාලා ඒක collect කරගන්න කියලා මතක් කරනවා. ඉතින් මේ site එකේ වැඩ කරන්නේ සරලව කතා කරත් ওই විදිහට තමයි යාළුවනේ. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා මේ site එකේ වැඩ කරන විදිය, ඒ වගේම මේකේ withdraw එක ගන්න විදිය, deposit කරන විදිය හැමදේම. ඉතින් කොහරි තැනක යාළුවනේ ඔයාලට මේ site එකේ
ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම කලින් කරපු වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේ ඔයාලට මේකේ මම මේ කතා කරපු හැමදේම සජීවවම කරලා පෙන්නලා තියෙනවා. ඒකින්ද ඔයාලට බය නැතුව ගැටලුවක් ආවොත් අනිවාර්යෙන් ඒ වීඩියෝ එකත් බලලා විශ්වාසවන්තව ඔයා වැඩ කරන්න. මේක 100% විශ්වාසයි. ඉතින් එක්සෙල් පංචය නැවතත් කියන මේක රෙකමන්ඩ් කරන හින්දා ඔයාලා අනිවාර්යෙන් ඔයාලා ගාව තියෙන TRS ටික මේක ඩිපොසිට් කරලා ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මම මේ කියපු දේ සරලව මේ සයිට් එක ගැන කරපු දෙවනි වීඩියෝ එකේ හින්දා මම මේ විදිහට සරලව මේ ගැන කතා කරේ. කලින් වීඩියෝ එකත් බලලා මේකේ වැඩ පටන්ගෙන ඔයාලගේ ප්‍රොෆිට් එක ගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නයි යාළුවනේ. ඉතින් ඔයා තාමත් එක්සෙල් පංචය අපිත් එක්ක එකතු වෙලා නැත්නම් දැන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එයා පැත්තේ මෙතන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු තැන notification නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නේද යාළුවනේ වීඩියෝ එක like එකක් දාලා මේකට උදන් නැති ඔයාගේ යාළුවන්ට දැනගන්න මතකතු වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතුණු අදහස් ඇතිවුණු ගැටලු හැමදේම මතකතුව පහළ comment section එකේ comment කරන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.